සුබ දවසක් වෙනදා වගේම AC&R වර්ල්ඩ් එක එකතු වෙන ඔයාලා හැමදෙනාටම. ඉතින් යාළුවනේ අදත් ගෙනාව මම ඔයාලට වැදගත් වීඩියෝ එකක්. ඇත්තෙම මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. කැරියර් පැකේජ් යුනිට් එක හරි කැරියර් කිලර් එක හරි එන එලාම් කොහොමද අපි අඳුනගන්නේ? කොහොමද අපි ඒ එලාම් වල ට්‍රබල් ෂූටින් එක කරගන්නේ කියන එක මේ වීඩියෝ එක හරහා පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේම මීට ඉස්සෙල්ලා සති කිහිපය තුළ මම මේ වගේම වීඩියෝ කිහිපයක් ගෙනාවා. ඒවත් ඔයාලට channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒවා channel එකට ගිහිල්ලා බලන්න. ඒ වගේම ඔයාලා channel එකට ආවොත් ඔයාලට air condition refrigeration field එකේ ඔයාලට වැදගත් වෙන practical වීඩියෝ කිහිපයක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝත් බලන්න. ඒ වගේම motor control සම්බන්ධ වීඩියෝ කිහිපයක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒවත් බලන්න. ඉතින් channel එකට ඇවිල්ලා මේ හැම දෙයක්ම බලන්න කියලා ඔයාලට මතක් කරනවා. ඒ වගේම ඔයාලා තාමත් AC&R World channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා all දාලා තියාගන්න. මේ වගේ අලුතෙන්ම වීඩියෝ upload කරපු ගමන් ඔයාලට notification එකක් ගෙන්නගෙන ඒ වීඩියෝ එක බලන්නත් පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම බලන්න ඕන නම් ඔයාලා කැමති නම් මේ channel එක ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් නැවතත් මතක් කරනවා channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා all දාලා තියාගන්න කියනවා. එහෙනම් අපි අද වැඩේ පටන් ගමු. අද මම කතා කරන්න යනවා කිව්වේ කැරියර් පැකේජ් යුනිට් එක එහෙම නැත්නම් චිලර් එක එන එලාම් ප්‍රීසෙට් කරගන්නේ කොහොමද? ඒ එලාම් වලින් මොනවද හඳුන්වන්නේ? ඒ එලාම් කෝඩ් කොහොමද අපි අඳුනගන්නේ? කොහොමද අපි හරියටම ට්‍රබල් ෂූටින් එකක් කරගන්නේ කියන එක තමයි මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇලර්ට් කෝඩ් හතරක් සම්බන්ධව. ඉතින් මේ ඇලර්ට් කෝඩ් හතර ඇයි ඇක්ටිව් වෙන්නේ? මේ ඇලර්ට් කෝඩ් හතර ඇක්ටිව් වුණාම අපි මොනවද කරන්න ඕනේ? කොහොමද අපි මේ ඇලර්ට් කෝඩ් වල ට්‍රබල් ෂූටින් එක කරගන්නේ? මේ ඇලර්ට් කෝඩ් එකෙන් මොනවද හඳුන්වා දෙන්නේ කියන එක මම පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන ඇලර්ට් කෝඩ් එක තමයි T090 කියන ඇලර්ට් කෝඩ් එක. ඉතින් මේ ඇලර්ට් කෝඩ් එක අයිති වෙන්නේ circuit A discharge pressure transducer එක සඳහා. ඒ වගේම T091 කියන ඇලර්ට් කෝඩ් එක සම්බන්ධව කතා කරනවා. ඉතින් මේ ඇලර්ට් කෝඩ් එක අයිති වෙන්නේ circuit B discharge pressure transducer එක සඳහා. ඉතින් මේ T090 T091 කියන ඇලර්ට් කෝඩ් දෙකම අයිති වෙන්නේ discharge pressure transducer එකේ failure එකකට තමයි මේ ඇලර්ට් කෝඩ් දෙක ඇක්ටිව් වෙන්නේ. ඉතින් මේ ඇලර්ට් කෝඩ් දෙක ඇක්ටිව් වෙන ප්‍රධානම හේතුවක් වන්නේ යම්කිසි මොහොතක ඔයාලගේ යුනිට් එකේ ඔයාලගේ සිස්ටම් එකේ ගෑස් නැත්තම් මේ ඇලර්ට් කෝඩ් එක ඇක්ටිව් වෙනවා. ඒ වගේම තමයි මේ ඇලර්ට් කෝඩ් එක ඇක්ටිව් වෙනවා තව හේතුවක් තමයි ඔයාලගේ මේ ප්‍රෙෂර් ට්‍රාන්ස්ඩියුසර් එකට 5 වෝල්ට් පවර් සප්ලයි එකක් යන්න ඕනේ මේක වැඩ කරන්න. ඉතින් මේ පවර් සප්ලයි එක යන්නේ නැත්නම් 5 වෝල්ට් පවර් සප්ලයි එක ට්‍රාන්ස්ඩියුසර් එකට යන්නේ නැත්නම් අන්න එතෙන්දී මේ T090 කියන එලාම් එක ඇලර්ට් කෝඩ් එකත් ඒ වගේම T091 කියන ඇලර්ට් කෝඩ් එකත් ඇක්ටිව් වෙනවා. ඉතින් ඔයාලා බලන්න මේ ට්‍රාන්ස්ඩියුසර් එකට හරියට පවර් සප්ලයි එක යනවද කියලා 5 වෝල්ට් පවර් සප්ලයි එකක් යන්න ඕනේ. නැත්තම් බලන්න මේක ලූස් කනෙක්ෂන් එකක් වෙන්න පුළුවන්. ලූස් කනෙක්ෂන් එකක් නිසා පවර් සප්ලයි යන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලා ඒක හරියට චෙක් කරගන්න මෙන්න මේක අනිවාර්යෙන් ඔයාලා බලන්න. ඒ වගේම තමයි මේ discharge pressure transducer එක වැඩ කරන්නේ 0 ඉඳලා PSI 667ක් යනකම් මේ pressure transducer එක වැඩ කරන range එක තමයි තියෙන්නේ. ඉතින් මේ range එක ඇතුලේ වැඩ කරනවා නම් කිසිම fault එකක් නැතුව මේ pressure transducer එක පෙන්වන්න ඕනේ. ඒ වගේම තමයි මේ තියෙන රේන්ජ් එකට එහා ප්‍රෙෂර් එකක් ගියොත් එහෙම නැත්නම් PSI 667න් එහා ගියොත් බලන රේන්ජ් එකෙන් වැඩිපුර ගාණක් ගියොත් ඒ වෙලාවෙදිත් මෙයා ෆෝල්ට් එකක් විදිහට තමයි පෙන්වන්නේ. එතකොට එතෙන්දි පෙන්වන්නේ ප්‍රෙෂර් ට්‍රාන්ස්ඩියුසර් එක ෆෝල්ට් කියලා. එතකොට මේ එලාම් දෙක ආවොත් එහෙම ඔයාලා යම් කිසිම දෙයක් චෙක් කරන්න යන්න එපා. මුලින්ම ඔයාලා මෙන්න මේ ප්‍රෙෂර් ට්‍රාන්ස්ඩියුසර් එක හරියට වැඩ කරනවද නැද්ද කියන එක චෙක් කරගන්න. මොකද මේ එලාම් කෝඩ් දෙක අයිති වෙන්නෙම ප්‍රෙෂර් ට්‍රාන්ස්ඩියුසර් එකේ ෆෝල්ට් එකකට. නැතුව යුනිට් එකේ අනිත් කිසිම ෆෝල්ට් එකකට මේ ප්‍රෙෂර් ට්‍රාන්ස්ඩියුසර් එකට අයිති මේ ඇලර්ට් කෝඩ් දෙක ඇක්ටිව් වෙන්නේ නැහැ. මේ ඇලර්ට් කෝඩ් දෙක ඇක්ටිව් වුණොත් ඔයාලා බලන්න ඕනේ මුලින්ම ප්‍රෙෂර් ට්‍රාන්ස්ඩියුසර් එක හරියට වැඩ කරනවද? මං කිව්වා මේ මුලදී කිව්වා වගේ පවර් සප්ලයි එක හරියට යනවද? යුනිට් එකේ ගෑස් ප්‍රෙෂර් එක හරියට තියෙනවද කියන එක ඔයාලා අනිවාර්යෙන් බලන්න. ලූස් කනෙක්ෂන් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ ටික ඔයාලා හරියට චෙක් කරගන්න. ඒ ටික චෙක් කරගත්තොත් ඔයාලට මේ ෆෝල්ට් එක හදන්න පුළුවන්. දැන් ප්‍රෙෂර් ට්‍රාන්ස්ඩියුසර් එක හරියට වැඩ කරේ නැත්නම් ඔයාලට යුනිට් එක ස්ටාර්ට් කරගන්න වෙන්නේ නැහැ. යුනිට් එක ස්ටාර්ට් කරන්නත් බෑ. එතකොට T090 කියන ඇලර්ට් කෝඩ් එක ඇක්ටිව් වෙන්නේ සර්කිට් A එකට. එතකොට ඔයාලට සර්කිට් A එක ස්ටාර්ට් කරගන්න බැරි වෙනවා, රන් කරගන්න බැරි වෙනවා. යුනිට් එක සම්පූර්ණයෙන්ම ෂට් ඩවුන් වෙනවා.
ඒ වගේම තමයි T091 කියන alarm එක alert code එක active වුණොත් ඔයාලට unit එක start කරගන්න බෑ නැත්නම් run කරගන්න බෑ සම්පූර්ණ unit එක shut down වෙනවා. ඒ නිසා මෙන්න මේ මම මුලදී මතක් කරපු ප්‍රධාන කරුණු ටික ඔයාලා check කරගත්තොත් ඔයාලට unit එකේ fault එක හරියටම හදාගන්න පුළුවන්. ඊගාවට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ T092 T093 කියන alert code දෙක සම්බන්ධව. එතකොට මේ alert code දෙක අයිති වෙන්නේ suction pressure transducer එකට. එතකොට suction pressure transducer එක වැඩ කරන්නේ නැත්නම් හරියට අන්න ඒක පෙන්වන්න තමයි මේ alert code දෙක තියෙන්නේ. අනිත් කිසිම දෙයකට නෙවෙයි තියෙන්නේ. මේ pressure transducer එක වැඩ කරනවද නැද්ද? ඒකේ fault එකක් නම් තමයි මේ alert code දෙක active වෙන්නේ. unit එකේ gas circle එකේ තියෙන අනිත් කිසිම හේතුවකට මේ alert code දෙක active වෙන්නේ නැහැ. මේ alert code දෙක තියෙන්නම pressure transducer එකේ fault එකක් අපිට පෙන්වන්න තමයි මේක තියෙන්නේ. එතකොට unit එකේ අනිත් high pressure හරි low pressure හරි high suction හරි high superheat හරි ඒ ටික බලන්න වෙනම alert code තියෙනවා. එතකොට ඒවට වෙනම alarm code උත් තියෙනවා. ඉතින් ඒවා වැඩ කරන්න නම් pressure transducer එක හරියට වැඩ කරන්න ඕනේ. ඉතින් pressure transducer එකේ තමයි ඔක්කොම වැඩ ටික තියෙන්නේ. ඉතින් මේ pressure transducer එක වැඩ කරන්නේ නැහැ කියන එක තමයි මේ alert code හතරෙන්ම පැහැදිලිව අපිට පෙන්වන්න. ඉතින් එතෙන්දී අපි අනිත් ඒවාවල් චෙක් කරලා වැඩක් නැහැ. මුලින්ම අපි චෙක් කරගන්න ඕනේ හරියටම pressure transducer දෙක වැඩ කරනවද නැද්ද කියන එක. ඉතින් මේකෙදිත් ඔයාලා බලන්න මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකත් 5 volt power supply එකක් යන්න ඕනේ pressure transducer එක හරියට වැඩ කරගන්න. ඉතින් ඒක 5 volt යනවද කියලා බලන්න. එහෙම නැත්නම් loose connection නැද්ද කියලා බලන්න. ඒ වගේම තමයි pressure transducer එකත් fault වෙන්න පුළුවන්. ඉතින් pressure transducer එක fault නම් ඔයාලට pressure transducer එක මාරු කරගන්න පුළුවන්. මොකද මේකේ pressure transducer එක high කරලා තියෙන්නේ quarter nipple එකකට. එහෙම නැත්නම් thread nipple එකකට තමයි මේක install කරලා තියෙන්නේ. මේක ඔයාලට ඕනම වෙලාවක ගලව ගන්න පුළුවන්. මොකද nipple එකේ ඇතුලේ තියෙනවා වෙනම fin එකක්. ඉතින් ඒ fin එක හරහා තමයි මේක fresh කරගෙන open කරගෙන ඉන්නේ. ඉතින් ඔයාලා pressure transducer එක ගැලෙවුවට පස්සේ ඒක automatically වැහෙනවා. ඉතින් gas අපතේ යන්නේ නැහැ. ඔයාලට මේක normally ගලවලා check කරගන්න පුළුවන්. ඉතින් ගලවලා ඔයාලා ඒක check කරගන්න. check කරලා හරියට බලන්න මේක වැඩ කරනවද කියලා 9 volt දීලා බලන්න output එක එනවද කියලා. මේක 3 wire එකක් එන්නේ. wire 3ක clip එකක් එන්නේ. ඉතින් clip එක හරියට clip වෙලාද කියලා බලන්න. ඉතින් ওই ටික තමයි ඔයාලා check කරගන්න තියෙන්නේ. ඊට අමතරව ඔයාලා PCB එකෙන් transducer එකට output එක එනවද බලන්න 9 volt. දැන් ඒ 9 volt output එක PCB එකෙන් ආවේ නැත්නම් ඒත් ඉතින් මෙයා fault එකක් විදිහට තමයි පෙන්වන්නේ. ඒ නිසා ඔයාලා ඒ ටික ඔක්කොම check කරගන්න. අනිත් දේවල් check කරන්න යන්න එපා මේ alert code දෙකට. මේ alert code දෙකට ඔයාලා check කරගන්න ඕනේ මෙන්න මේ pressure transducer දෙක. ඉතින් දෙකයි මෙතන suction එකට දෙකක් තියෙනවා. ඒ වගේම discharge එකට දෙකක් තියෙනවා. ඉතින් මේ pressure transducer දෙකේ T092 කියන එක circuit A එකට අයිති වෙනවා. ඒ වගේම T093 කියන එක circuit B එකට අයිති වෙනවා. ඉතින් circuit A එකේ transducer එක වැඩ කරේ නැත්නම් circuit A එක ඔයාලට start කරගන්න බෑ. එහෙමත් නැත්නම් run කරගන්න බෑ. unit එක සම්පූර්ණම කියන්නේ ඒ circuit ඒක සම්පූර්ණම shut down වෙනවා. ඒ වගේම තමයි T093 කියන්නේ circuit B එක. circuit B එකේ transducer එකෙන් fault එකක් ආවොත් circuit B එක සම්පූර්ණම shut down වෙනවා. ඔයාලට ඒකත් run කරගන්න බැරි වෙනවා. ඉතින් ඒ ටික ඔයාලා අනිවාර්යෙන් check කරගන්න. ඉතින් ඒ ටික check කරගත්තොත් ඔයාලට පුළුවන් ඔයාලට මේ alert code දෙකෙන් මොකක්ද දෙන්නේ alert code වලට මොනවද අපි කරන්න ඕනේ කියනක ඔයාලට හදා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ සම්පූර්ණ මං කිව්ව ටික ඔයාලා අධ්‍යයනය කරොත් ඉතින් ඒ විදිහට බලලා ඔයාලට මේ වගේ fault එකකට මුහුණ දෙන්න වුණොත් ඔයාලා හදා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික ඔයාලා ටිකක් මතක තියාගන්න. මේ ගොඩක් unit වල හැම දෙයකටම එක එක alarm code තියෙනවා. ඉතින් ඒ alarm code ඔයාලා follow කරන්න. එතකොට ඒ වගේම තමයි alert code තියෙනවා. ඉතින් ඒ alert code ඔයාලා follow කරන්න. දැන් මේකෙන්දී මේ alert code හතර ඔයාලා අනිවාර්යෙන් follow කරන්න. මේ alert code හතර active වෙන්නෙම pressure transducer එකේ fault එකට හෝ නැත්නම් pressure transducer එකට හරියට power supply යන්න නැත්නම් මේ alert code දෙක active වෙනවා. unit එකේ අනිත් කිසිම දෙයකට නෙවෙයි active වෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම දීලා තියෙන්නේ transducer එකේ alert code එකක් විදියට. ඒ නිසා ඒක check කරගන්න කියලා මතක් කරනවා ඔයාලට. ඉතින් අද ඔයාලට යම්කිසි අදහසක් මේ හරහා ගන්න පුළුවන් වෙයි. ඔයාලට තේරෙන්නේ නැති මම මොකද්ද මතක් කරේ කියන එක මේ හරහා. ඉතින් ඔයාලට වැදගත් වෙනවා නම් මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයාලා තාමත් AC&R channel එකට subscribe කරලා නැත්නම් ඔයාලා channel එක subscribe කරන්න දැම්ම. ඒ වගේම ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාත් channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ වීඩියෝ මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එක බැලුව හැමෝටම බොහොම ස්තුතියි. හැමෝටම සුබ දවසක්.